හරි පොඩි අලුත් වැඩක් කරන්න හිතුණා. හරි අද පොඩි අලුත් වැඩක් කරන්න හිතුණා. මාස දෙකකට විතර පස්සේ ගොඩක් දැඩි පෑවුමක් තිබුණා මාස දෙකක් විතර තිස්සේ මෙහෙට. මාස දෙකකට විතර පස්සේ අද සපාරි පාකේට සාමාන්‍ය තත්ත්වේ වරුසාවක් වයින්නවා. මං හිතන්නේ අපේ අලි යාළුවෝ නම් පිස්සු වැඩිලා ඇති. මොකද ඒගොල්ලොන්ට තමයි මේ රස්නේ ගොඩක් බලපාන්නේ. ඉතින් අපි බලමු ඒගොල්ලෝ වරුසාවේ මොනවද කරන්නේ කියලා. මඩ නානවද? ගහක් යටට වෙලා ඒ වෙන ඉන්නවද? මොනවද කියලා කරන්න කියලා බලමු. මටත් දෙමෙන්න උනා. කමන්නේ. සුට්ටත් දෙමිල බලමු. හරි ඒගොල්ලෝ හොයාගෙන යනකොට මම හොඳටම තෙමිලා මේ දැන් බයික් එක ටිකක් ඈතින් නතර කරලා මම හොරාටම යනවා මේගොල්ලෝ මොනවද කරන්නේ කියලා. සාමාන්‍ය අගෝස්තු මාසේ තමයි ඔය කැලේ කපන සහ මේ ගිනි තියන කාලේ. මම ඉස්සරහට පෙන්වන්න පොඩි උත්සාහයක් දෙන්නම්. දැන් මේ පැතිවල තියෙනවා මේ හේන්ගොවි තැන. හේන්ගොවි තැනේ අගෝස්තු මාසේ වෙනකොට ගොඩක් මේ පැතිවලට මේ ජල කන්නේ. ඉතාලම දැඩි විදියට පායනවා කියන්නේ දරුණු පෑවිල්ලක් කියනවා. ඒතකොට ඒ කාලේ තමයි කැලේ කපන්නේ. කැලේ කපලා මැල ගහලා තියෙනවා ටිකක් වේලෙන්න. කියන්නේ කැලේ අර කපපු ටික ඔක්කොම එකතු කරලා ඒක තැන් වලට එක තැන් වලට එකතු කරලා තියෙනවා. තියලා ගිනි තියන්නේ මේ අගෝස්තු මාසේ. තියලා ඒකට සමහර අය අපේ ඉස්සරහයන මොනවද ඔය වෙලාවල් එහෙමත් බලනවා. වෙලාව කියන්නේ රාහු කාලේ එහෙම පන්නලා ටිකක් ඒගොල්ලෝ මේ චාරිත්‍ර වාරිත්‍ර තියෙනවා. එතකොට මේ මාසේ 15න් පස්සේ තමයි කෝණ ලබනවා කියලා කියන්නේ. ඒ කියන්නේ 15න් පස්සේ වහිනවා කියලා කියන්නේ. දැන් අද ඇවිල්ලා 25. ඉතින් අද පළවෙනි වරුසාවේ මේ වෙනකොට කට්ටිය ඔක්කොම කැලේ කපලා පීට වැටවල අලුත් කරලා පීට වැට කියලා කියන්නේ සාමාන්‍යයෙන් මේගොල්ලෝ කැලේ කපලා දැන් අපි අර කටු කම්බි වලින් තාප්ප වලින් චේන් ලින්ක් වලින් අපි දැල් ගහනවා වගේ මේගොල්ලෝ කැලේනේ වගා කරන්නේ. ඒතකොට කැලේ ගිහිල්ලා ආයේ කටු කම්බි ගහලා එහෙම කරන්නේ. කාලා කපන කැලෙම්ම බැදි කැලෙම්ම ඒගොල්ලෝ ඒගොල්ලෝගේ ඉඩම් වටේට පවුරක් නිකන් වැටක් වගේ ගහ ගන්නවා ඒ කටු වතු වලින්. ඒකට කියන්නේ පිට වැට කියලා. එතකොට පිට වැට අලුත් කරන්න සහ පිට වැට හදන්න පටන් ගන්නෙ නැකතක් බලලා. හේන වපුරන්නේ නැකත් වලට. එතකොට ඒගොල්ලෝ පිළිගන්නවා ඒක ශාස්ත්‍රීක වෙනවා කියලා ඒ වගාවත්.
ඒකට ඒවයි විද්‍යාත්මක පැතිත් නැතුවම නෙමෙයි. මේ ඒ කියන්නේ නැකත හින්දා නෙමෙයි. හැබැයි ඒ නැකත් හදන්නේ සාමාන්‍යයෙන් ඔය මේ මෝසම් වැහි පටන් ගන්න කාලවලදී. ඇත්තරම නැකත හින්දා නෙමෙයි. කොහොමත් මේ වරුසාව වහිනවා. දේශගුණික විපර්යාසයන් නිසා. ඒ ගැන ඉතින් අපි ඉස්සරහට කතා කරමු. එතකොට ඒ හේන් වල මොනවද? කුරහන්, රටකජු, බඩයිරිඟු, මුං ඇට, සුදු කවුපි, රතු කවුපි, කැකිරි, කොමඩු, පිපිඤ්ඤා මේ වගේ මේ හේන් වට්ටක්ක ඒ වගේ දේවල් තමයි මේ හේන් වල වැඩිපුර හැදෙන්නේ. ඉතින් දැන් ඔන්න පටන් ගත්තා. මම ගොඩාක් උත්සාහ කරන්න මේ ඔයගොල්ලොන්ට පෙන්නන්න ඔය වපුරන ඒවා ඒ වගේ දේවල් ටිකක් ගංගාගේ ලස්සන සෙල්ලම් ටිකක් තියෙනවා. බලමු සද්ද නැතුව කිට්ටු කරලා ඉතින් ඉස්සරහට වීඩියෝ වලින් ඔය හේන් ගොවිතැන් පැල් රකින්න ඒවා කුරුල්ලෝ එලවන ඒවා බලන්න පුළුවන්. ඉතින් දැනට අපි ගංගාව බලමු. बोलो आई जो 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 afrikaanu වලින්ගෙයි
මේ අප්‍රිකානු වලින්ගේ ආසියානු වලින්ගේ වෙනස්කම් කීපයක් අපිට බාහිරින් දකින්න පුළුවන්. අපිට පිටින් බලන්න පුළුවන් ටික තමයි ගෑනු පිරිමි හැමෝටම වගේ සාමාන්‍යයෙන් 100ට 95කට ආසන්න ප්‍රමාණයකට අප්‍රිකානු වලින්ගේ හැමෝටම දල පිහිටනවා. ඉතින් ඒ දල පිහිටන්න ප්‍රධානම හේතුව තමයි මේගොල්ලෝ ජීවත් වෙන පරිසරයේ තියෙන පාරිසරික සාධක. ඒ කියන්නේ හිතමුකෝ මෙයාලගේ කෑම ගනිද්දි සමහරලාට මේගොල්ලොන්ට අපේ අලින්ට වගේ කටු පඳුරු තියෙන වනාන්තර සහ හරි ලේසියෙන් තනකොළ ගලවන්න ගෙන කන්න තරම් ආහාර හරි පහසුවෙන් ලැබෙන්නේ නැහැ. ඒක නිසා මේගොල්ලෝ ගොඩක් අයට දාලා තියෙනවා. ඒතකොට දාලා තියෙනකොට මේගොල්ලන්ට පුළුවන් මේ ගස්වල තියෙන දාල වලින් ඇනලා පොතු ගලව ගන්න. එහෙම පොතුත් නැත්තම් මුල් හාරලා පොළොවේ තියෙන මුල් ටික හාරලා මුල් කෑලි කඩාගෙන කන්න. ඒ වගේ දේවල් වලට දාල උපයෝගී කරගන්න පුළුවන්. ඒ වගේම ඔයගොල්ලෝ දන්නවනේ අප්‍රිකානු රටවල් වල වතුර කියන එක හරි අමාරු. සාමාන්‍ය සමහර අවුරුදු ගාණක් වර්ෂාව කියන එක ලැබෙන්නේ නැතුව මේගොල්ලෝ දැඩි වීලි කාලගුණයක තමයි ඉන්නේ. එතකොට වතුර තියෙන අවශ්‍යතාවය සපුර ගන්න මෙයාලා කරන්නේ ඔය බේඩිලා ගියපු ගම් පතුල් මේ දල වලින් හාරලා ඒ වගේ තියෙන දල වලින් හාරලා මේ මෙයාලට අවශ්‍ය ජල මූලාශ්‍රය කියන්නේ වලවල් හාරලා ලින් අපිය ලින් හාරනවා වගේ එයාලට වතුර බොන්න වතුර හදාගන්න පුළුවන්. එතකොට ඒක නිසා ඒගොල්ලොන්ට දල කියන එක ලැබිලා තියෙනවා. ඒක නිසා ඒ වගේම තමයි හැම සාමාන්‍යයෙන් මේගොල්ලෝ අප්‍රිකානු කලාපේ ඉඳිද්දි ගොඩක් වෙලාවට මේවා ලැබෙන්නේ නැහනේ. ලොකු කටු පඳුරු තියෙන වනාන්තර වල යන්න හම්බෙන්නේ නැහනේ. ඒක නිසා මෙයාලගේ පිටත තියෙන හැම ආසියානු වලින් විතර ගන්න නැහැ. හැබැයි මෙයාලගේ හොඬ වැල මොකද සමහරලාට කටු පඳුරු කටු වතු කඩාගෙන කරන නිසා හොඬ වැල ආසියානු වලින්ගේ හැමට වැඩිය හොඬ වැලේ තියෙන හැම ඝනයි. ආසියානු වලින්ගේ හොඬ වැල අප්‍රිකානු වලින්ගේ තරම් ඝන නැහැ. ඒක සීනිතුයි. අප්‍රිකානු වලින්ගේ හැමට වැඩිය ආසියානු වලින්ගේ හැම ගොරෝසු. මොකද මේගොල්ලෝ ඉන්නේ කටු පඳුරු තියෙන වනාන්තර වල නිසා. ඊතවර කන් දෙකත් එහෙමයි. ප්‍රධානම දේ තමයි මෙයාලගේ ශරීරය සිසිල් කරගන්නේ. මේගොල්ලෝගේ ශරීරයේ විශාල මාංශ පේශි ක්‍රියාත්මක වෙන්නේ. එතකොට ශරීරය සිසිල් කරගන්න, ශරීරයේ උෂ්ණත්වය පිට කරගන්න මේගොල්ලෝ මෙයාලගේ මේ විශාල කන් පෙති භාවිතා කරනවා. එතකොට මේගොල්ලෝ ඉන්න පරිසරය ගොඩක් ලොකු නිසා සහ මෙයාලගේ ශරීරය පරිසරය උෂ්ණත්වය වැඩි නිසා සහ මෙයාලගේ ශරීරය විශාල නිසා ආසියානු වලින්ට වඩා විශාල කන් පෙති දෙකක් මේගොල්ලෝ හැදිලා තියෙනවා. මේගොල්ලන්ට පිහිටලා තියෙනවා. දැන් මේ පේනවනේ දැන් මෙයා මට ගහන්න හදන්නේ. හරිද? දැන් මං බය වෙලා දිව්වනම් මෙයා මගේ පස්සෙන් පාන්නනවා. දැන් මම හරියටම මෙයාගේ ළඟටම වෙලා කැමරා එක අල්ලගෙන ඉන්න නිසා මෙයා මට ගහන්න එන්න බයයි. මම හැබැයි දිව්වහන් හරි බය වෙලා හරි ඉන්නවනම් මෙයා අනිවාර්යෙන් මගේ පස්සේ පාන්නනවා. ඒ වගේමයි ඕගොල්ලොන්ට මං කලිනුත් කියලා තියෙනවා අලින්ට තියෙනවා හොඳ තියුණු සංවේදන හැකියාවක්. එතකොට මම බය වෙලා ඉඳිද්දි බය වුණාම මගේ ශරීරයෙන් පිට වෙන ඇඩ්‍රිනලින් කියන හෝමෝන් එක මගේ ශරීරයෙන් පිට වෙනවනම් එයාට හඳුනා ගන්න හැකියාවක් තියෙනවයි කියලා මම විශ්වාස කරනවා. එතකොට මම බය වෙලා ඉන්න ගොඩක් වෙලාවට මගේ පාරේ අලි පන්නලා තියෙනවා. මට ගහන්න උත්සාහ කරලා තියෙනවා. හැබැයි මම බය නැතුව දැන් මේ ජෝවගේ ඉස්සරහා ඉන්න වගේ ජෝවගේ මගේ අතර පරතරය තියෙන්නේ දැන් අඩි 10ක් විතර. මේ වගේ ළඟට වෙලා ඉන්නවනම් ජෝ ඒ අලි කිසිම වෙලාවක
මට ගහන්න ළඟටම පන්නගෙන ඇවිල්ලා මේ වගේ ළඟදී ඒගොල්ලෝ නතර වෙලා තියෙනවා. ඒක මගේ අත්දැකීමක් අවුරුදු 10ක විතර තිස්සේ ඉඳලා. ඒක නිසාමද කොහෙද අපේ ලංකාවේ සාම්ප්‍රදායික අලි බලන්නෝ. ගොඩක් අය බීමට හුරු වෙලා තිනවා. මම දැනුවත්ව කීප දෙනෙක් මං හිතන්නේ දෙන්නෙක් නැත්තම් තුන් දෙනෙක් ඇරෙන්න අනිත් හැමෝම වගේ ලංකාවේ අලි බලන අය අරක්කු බොනවා. ඒකෙන් ඒගොල්ලෝ බලාපොරොත්තු වෙනවා ඒගොල්ලෝගේ හිතට හයියක්. අපේ ඔය සමහර අය බිව්වට පස්සේ චණ්ඩි වෙනවා වගේ තමයි. දැන් ඔබට පොළු පාරක්. වල. ගහන්න. චණ්ඩිය කියලා හිතන් ඇත්තේ නේ. එන බලන්න. mana bola ayo දැන් මෙයා මේ හදන්නේ මට යාගේ කන් දෙක පුප්පලා ඔළුව උස්සලා එයා ගොඩක් ලොකුයි කියලා මාව බය කරගන්න. මම දිව්වොත් මෙයා අනිවාර්යෙන්ම මගේ පස්සෙන් පාන්නම. මං අද තියෙන්නේ ඇප් අනප් ගහන යනන් යන දෙන දෙකක් මම දිව්වොත් අනිවාර්යෙන් මෙයා මගේ පස්සෙන් පන්නගෙන ඇවිල්ලා මට ගහනවා. දැන් මම මේ දුවන්නේ නැතුව ඉන්න දැන් මගේ ඇති තියෙන්නේ මෙන්න මේ කෝට්ට විතරයි. මේ පේනවනේ මේ කෝටු කෑල්ල විතරයි මගේ ඇති තියෙන්නේ. මේ ඇති. ඉතින් මේක තමයි අලි මන්තර කියලා කියන්නේ. එන බලන්න. ආයෙනෝ. දෙන ආවොත් මම බය නැහැ. අලි මන්තර කියලා කියන්නේ මෙන්න මේකට තමයි. ඉතින් ඕගොල්ලෝ කවුරු හරි කෙනෙක් අර කියන වගේ කැලේ ඉන්න වල්ලාලියේ කන් දෙක පුප්පගෙන දූවිලි අවුස්සගෙන තමන්ගේ ළඟට පන්නන් එනකන් කවුරු හරි කෙනෙක් අත උස්සගෙන ඉස්සරහට වෙලා ඉන්නවනම් එයා බය නැහැ. එයාගේ ඇඟෙන් හෝමෝන් පිට වෙන්නේ මොකද දෙනප් යන ඇඩ්‍රිනලින් කියන හෝමෝන් එක පිට වෙන්නේ නැහැ. එයාගේ හෘද ස්පන්දනය සාමාන්‍යයි. ඉතින් එහෙම කෙනෙක්ගේ ළඟට අලියෙක් එන්නේත් නැහැ ලේසියෙන්. ඔන්න ඕක තමයි අලි මන්තරවල තියෙන විද්‍යාත්මක සත්‍ය. ඉතින් ඔයගොල්ලෝ දැන් දකින්න ඇති මේ මෙතන මේ ජෝවයි මායි ගොඩක් ළඟින් හිටියේ. දැන් එයා අනිත් පැත්තෙනුත් ඇවිල්ලා ගහක් ළඟට ඇවිල්ලා ආයනෝ දැන් මෙයා මෙහෙම පන්නද්දි මම දුවන්නේ නැතුව ඉන්න නිසා තමයි මෙයා මෙහෙම මගට ඇවිල්ලා නතර වෙන්නේ. ඔන්න මම එක සැරයක් දුවලා පෙන්නන්නම්. එතකොට එයා එක දිගටම මගේ පස්සෙන් පන්නගෙන එනවා. අයි යප් අලියප් ගප්
එහෙම පන්නගෙන ආවත් අපි නතර වෙලා ආයේ යාගේ පැත්තට යනකොට එයා ටික ටික පස්සට යනවා.
වරුසාවට දෙමෙන හැටි බැලුවේ. වැඩේ ගොඩක් දේවල් බලන්න බැරි වුණා මේ. ජෝවත් එක රණ්ඩු වෙවි හිටියනේ. දැන් මේ නැගා සජීවගේ විරෝධ රථයට. නැගලා ආයි බයික් එක ගාවට නැත්තම් මොක කිලෝමීටර් දෙකක් විතර පයින් යනවා. ඉතින් අද තාම වහින්න පටන් ගත්ත විතරයි. ඉතින් ඉස්සරහට හයියෙන් වහිද්දී ලොකු වරුසාවල් වල මොනවද කරන්නේ? ඒගොල්ලෝ වරුසාවේ කෑම කන්නේ කොහමද? තව වරුසාවේ නිදාගන්නේ කොහමද කියලාත් බලමු. අමනේ අපිට නම් වහිනකොට දෙමි නිදා ගන්න බෑනේ. හැබැයි මේගොල්ලෝ වරුසාවෙත් හොඳට නිදිය ගන්න. ඉතින් වරුසාවේ නිදාගන්නේ කොහමද කියලාත් බලලා. එතකන් සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්න. ඊළඟ වීඩියෝ එකකින් හම්බ වෙනවා.